This video is only for educational purposes. Melbet account ඒ කියන්නේ මෙල්බෙට් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඒකට කරන්න තියෙන සරල දෙයක් ඔයාලගේ මොබයිල් එක, ඒ කියන්නේ ඔයාලා මොබයිල් එකේ යූස් කරන බ්‍රවුසර් එකක් කරා තමයි ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට Google එකේ සර්ච් කරනවා melbet.com කියලා. මෙන්න මේ විදිහට හරියට ස්පෙලිං මෙන්න මේ විදිහට melbet.com කියලා සර්ච් කරන්න. සර්ච් කරුවම මෙන්න මේ විදිහට මෙල්බෙට් ලගේ ඔෆිෂියල් සයිට් එකට මෙන්න මේ විදිහට අරන් යනවා. ඉතින් මෙල්බෙට් ඔෆිෂියල් සයිට් එකට ගියයින් පස්සේ ඔයාලට කරන්න තියෙන සරල දෙයක් මෙන්න මේකේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියයින් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ටිකක් ලෝඩ් වෙනවා. මේක ලෝඩ් වෙලා ඉවරලා මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් ඩවුන්ලෝඩ් මෙල්බෙට් ඇප් කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන Android තියෙනවා. ඒ වගේම iOS කියලා තියෙනවා. ඉතින් ඔයාලා Android user කෙනෙක් නම් Android setup එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මාත් Android හින්දා මම Android setup එක මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කියන එකට ගියන් පස්සේ උඩින් ඩවුන්ලෝඩ් වෙනවා. මෙන්න මේ විදිහට ඉතින් ඩවුන්ලෝඩ් වෙනවා. ටික වෙලාවක් යනවා මේක ඩවුන්ලෝඩ් වෙන්න. හරි, මෙන්න මේ විදිහට මෙල්බෙට් ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවර වෙන පස්සේ මෙන්න මේ මෙල්බෙට් ඇප් කියන උඩ ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නාම මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් ඉන්ස්ටෝල් කියලා දෙනවා. අන්න ඒක උඩ ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නාම මෙන්න මේ විදිහට ටික වෙලාවක් ලෝඩ් වෙලා ඉන්ස්ටෝලින් කියලා වැටෙනවා. හරි, ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඔයාලට පේන ඇති ඕපන් කියලා තියෙනවා. අන්න ඒක උඩ ටච් එකක් දෙන්න. මෙන්න මේ විදිහට මෙල්බෙට් ඇප් එක ඉතින් අපි ඉන්ස්ටෝල් කරලා දැන් ඕපන් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මෙතන ගොඩක් අයගේ අප්ඩේට් එක යන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕපන් වුණෙන් පස්සේ ඔයාලා මෙන්න මෙතන ඔලෝ දෙන්න. ඔලෝ දුන්නෙන් පස්සේ මෙන්න මේ විදිහට මෙල්බෙට් ඇප් එකට අපි දැන් සාර්ථකව, ඒ කියන්නේ මෙල්බෙට් ඇප් එක ඔයාලගේ ඩිවයිස් එකට අරන් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේන දේ ලොගින් ඉන් කියලා තියෙනවා. ඊට පස්සේ රෙජිස්ටර් කියලා තියෙනවා. අන්න එතන ඔයාලා රෙජිස්ට්‍රේෂන් කියන එකට ටච් එකක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා දැන් අපි ඇකවුන්ට් එකක් මුලින්ම හදා ගන්න ඕනේ. ඒ කියන්නේ ඇකවුන්ට් එක රෙජිස්ටර් කරගන්න ඕනේ මුලින්ම. මෙන්න මෙතන ඔයාලට පේන දේ රෙජිස්ට්‍රේෂන් කියලා තියෙනවා. අන්න ඒකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නෙන් පස්සේ මෙන්න මෙතන ඔයාලට පේන දේ රෙජිස්ටර් කියලා යටතේ ඔප්ෂන් හතරක් දීලා දෙනවා. ඉතින් ඔයාලට සාර්ථක ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන් මෙන්න මෙතන in one click කියලා තියෙන පළවෙනි එක යටතේ. ඉතින් අන්න ඒකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නා මෙන්න මේ විදිහට ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට ප්ලැට්ෆෝම් එකට අරන් එනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන කරන්න තියෙන කන්ට්‍රි කියන එක අනිවාර්යෙන් ශ්‍රී ලංකා සිලෙක්ට් කරන්න. මෙන්න මෙතන ශ්‍රී ලංකා සිලෙක්ට් කරන්න. ඊට පස්සේ කරන්සි කියන එකත් අනිවාර්යෙන් ඔයාලා ශ්‍රී ලංකා රුපීස් LKR කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන ප්‍රොමෝ කෝඩ් කියලා තියෙනවා. අනිවාර්යෙන් ප්‍රොමෝ කෝඩ් කියන එකට මෙන්න මේ ඩිස්ප්ලේ එකේ වැටෙන ප්‍රොමෝ කෝඩ් එක ලබා දෙන්න කැපිටල් ලකුණෙන්. AD5X. ලබා දෙන්න. මොකද ඔයාලා 100% ඩිපොසිට් බෝනස්, ඒ වගේම වීක්ලි බෝනස්, ඒ වගේම ඔයාලට මේකේ මෙල්බෙට් හරහා ඔයාලට මුදල් ත්‍යාග හරහා, ඒ කියන්නේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා යන අයට මෙල්බෙට් හරහා මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක අනිවාර්යෙන් යූස් කරන්න ඕන. මෙල්බෙට් හරහා ඔයාලට මුදල් ත්‍යාග හම්බ වෙනවා. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරපුවම ඔයාලට ගොඩක් වීක්ලි බෝනස් හම්බ වෙනවා. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එකේ වැටෙන විදිහට කැපිටල් අකුරෙන් 2025 ලකී කියලා මෙන්න මේ විදිහට දෙන්න. දුන්නෙන් පස්සේ ඔයාලා පේන ඉතින් මෙන්න මෙතන බෝනස් කියලා දෙනවා. අන්න ඒක යටතේ ස්පොට් සිලෙක්ට් කරන්න. ස්පොට් සිලෙක්ට් කරේ නැත්නම් ඔයාලට මෙන්න මේ බෝනස් එක හම්බෙන්නේ නෑ. අනිවාර්යෙන් මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් ස්පොට් කියලා සිලෙක්ට් කරන්න. ඒ කියන්නේ ඔයාලා දැන් ගොඩක් දෙනෙක් දන්නවා ඇති ස්පොට් කියන්නේ ක්‍රිකට්. මේකේ තියෙනවා ගොඩක්. ඒ හින්දා අනිවාර්යෙන් මෙන්න මෙතන ස්පොට් කියන එක ටච් එකක් දෙන්න. ඒ වගේම ඔයාලා කැසිනෝ ප්ලේ කරන කෙනෙක් නෑ. ඒ කියන්නේ ඔයාලා මේ ඇකවුන්ට් එකෙන් කැසිනෝ ප්ලේ කරන කෙනෙක් නෑ. අනිවාර්යෙන් මෙන්න මෙතන ඔයාලට පේන කැසිනෝ ගේම්ස් කියන එක උඩ ටික් එක දෙන්න. ඉතින් මම මේ විදිහට ස්පොට් දෙනවා. ස්පොට් දීලා ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන I am over 18 මෙන්න මේක මෙන්න මේ ටික් එක දීලා මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් රෙජිස්ටර් කියලා දෙනවා. අනිවාර්යෙන් අර ප්‍රොමෝ කෝඩ් එක හරි විදිහට දාන්න, නැත්නම් ඔයාලා ඇකවුන්ට් එක සාර්ථකව හැදෙන්නේ නෑ. ඊට පස්සේ ඔයාලට පේන ඉතින් රෙජිස්ටර් කියන තියෙන මෙන්න මේක උඩ ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නෙන් පස්සේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙලා මෙන්න මෙතන ඔයාලට වෙරිෆිකේෂන් එකක් එනවා. ඒ කියන්නේ ඔයාලට මෙන්න මෙතන පිච් එකක් තෝරන්න එන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් I am not robot කියලා දෙනවා. අන්න ඒකට ටික් එකට ටච් එකක් දෙන්න. මෙන්න මේ විදිහට ඔයාලට කාර් කියන පික්චර් උඩ ටච් එකක් දෙන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට පික්චර් ටික සිලෙක්ට් කරනවා. ඉතින් අන්න ඒ විදිහට සිලෙක්ට් කරලා වෙලා මෙන්න මෙතන ඔයාලට වෙන වෙරිෆයි කියනවා. අන්න ඒකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නා මෙන්න මේ විදිහට හරි ටික් එක වෙලා මෙන්න මේ විදිහට රෙජිස්ටර් සක්සස්ෆුල් කියලා වැටෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලට වෙන යූසර් නේම් එක දෙනවා, පාස්වර්ඩ් එක දෙනවා. මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගන්න. ඒ කියන්නේ ඔයාලා බැරි වෙලා හරි ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වුණොත් ලොගින් ඉන් වෙන්න මේ දෙක ඕන වෙනවා. ඒ කියන්නේ යූසර් නේම් එක පාස්වර්ඩ් එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන නෙක්ස්ට් කියන එකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නම දැන් අපි ඇකවුන්ට් එකක් සාර්ථකව නිවැරදිව රෙජිස්ටර් කරලා ඉවරයි. ඉතින් මෙන්න මෙතන බැක් එකක් දෙන්න, මෙන්න මේ උඩ ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නම දැන් ඔයාලා ඇකවුන්ට් එක 100%ක් හදලා ඉවර නෑ. ඉතින් ඔයාලා සිකියුරිටි සෙටින් හදාගන්න තියෙනවා මෙල්බෙට් එකේ. ඉතින් මෙන්න මෙතන ඔයාලා වෙන ඉතින් පල්ලෙහා තියෙනවා මෙනු කියලා, අන්න ඒකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නෙන් පස්සේ ඔයාලට වෙන ඉතින් උඩින්ම තියෙනවා සෙටින් ලකුණ. අන්න ඒකට ටච් එකක් දෙන්න. මම මෙන්න මේ පෙන්නන තැන ඉතින් මෙන්න මේ විදිහට ටච් එකක් දුන්නෙන් පස්සේ මෙන්න මෙතන ඔයාලට වෙන ඉතින් ඇකවුන්ට් මැනේජ්මන්ට් තියෙනවා. ඊට පස්සේ සිකියුරිටි තියෙනවා. සිකියුරිටි ඇතුළේ සිකියුරිටි සෙටින් කියලා තියෙනවා. හන්නෙකුත් ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නෙන් පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලට පේනවා ඉතින් පළවෙනිට තියෙනවා මොබයිල් ෆෝන් නම්බර්. ඉතින් ඊට කලින් ඔයාලා අනිවාර්යෙන් මෙන්න මේ අන්තිමට තියෙනවා ඔයාලට පේනවා ඉතින් prefer login email කියලා. අන්න ඒකුත් ටච් එකක් දෙන්න මෙන්න මේක ඩිසේබල් කරගන්න ඕනේ අනිවාර්යෙන්. ඒ කියන්නේ එනේබල් කරගන්න මේ ටික් එක දීලා ඉතින් මෙන්න මේ විදිහට ටික වෙලා ලෝඩ් වෙලා මෙන්න මේකත් කොළ පාටින් හරි ටික් එකක් වැටෙන්න ඕනේ. ඉතින් ඔයාලා ඒක එනේබල් කරගත්තාම ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන ෆෝන් නම්බර් කියලා තියෙනවා. අන්න ඒකුත් ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නෙන් පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ ශ්‍රී ලංකා ඒ කියන්නේ ධන 94 කියලා වැටලා මෙන්න මේ විදිහට ෆෝන් නම්බර් එක දාන්න තියෙනවා මෙන්න මෙතනට. ඉතින් ඔයාලා මෙන්න මෙතනට මේ ඔයාලා පේන උදාහරණයක් දීලා තියෙනවා බිංදුව නැතුව මෙන්න මේ විදිහට ඔයාලගේ ඉලක්කම් නම දාන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ෆෝන් නම්බර් එක දාලා නෙක්ස්ට් කරපුවෙන් පස්සේ ඔයාලට ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එනවා. ඉතින් අන්න ඒ කෝඩ් එක මෙන්න මෙතන දීලා නෙක්ස්ට් දෙන්න තියෙන්නේ. එතකොට ඔයාලට සාර්ථකවම ෆෝන් නම්බර් එක ලින්ක් වෙනවා. එහෙම ලින්ක් වුනේ නැත්නම්, ඒ කියන්නේ ෆෝන් නම්බර් එක මෙන්න මෙතන සිලෙක්ට් කරලා නෙක්ස්ට් යන්නේ නැත්නම්, ඒ කියන්නේ ඔයාලා රතු පාටින් වැටෙනවා එරර් එකක් එනවනම් ඔයාලට ඒකටත් උදාහරණයක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට ෆෝන් නම්බර් එක ලින්ක් කරන්න දෙන්නේ නෑ. ඒ වුණත් ගොඩක් අය ෆෝන් නම්බර් ලින්ක් වෙනවා. ඉතින් කීප දෙනෙක්ට ඒ වැඩේ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි මෙන්න මෙතන වල පේන two factor authenticator කියලා තියෙනවා. ඉතින් අන්න ඒක අපි හදන විදිය කියලා දෙනවා. ඉතින් ඊට කලින් මෙන්න මෙතන වල පේන තුන්වෙනියට තියෙන security question කියලා අන්න ඒකුත් ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නෙන් පස්සේ මෙන්න මෙතන select question කියන එකට දීලා මම මෙන්න මේ විදියට උදාහරණ ටිකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මම මේ විදියට ඔයාලට කැමති නම් ඔයාලා මෙන්න මේ විදියට father first name දීලා ඔයාලට කැමති ප්‍රශ්නයක් දාගන්න පුළුවන් මෙතනට. ඉතින් මම මේ විදියට father first name දීලා මම මෙන්න මේ විදියට මෙතනට නමක් දාගන්නවා. ඉතින් ඔයාලා කැමති නමක් දාගන්න. මෙන්න මේ විදියට දාලා මෙන්න මෙතන සේව් දෙන්න. ඉතින් මෙන්න මේ ක්වෙස්චන් එක ඔයාලගෙන් ඇකවුන්ට් එක ලොග් අවුට් වෙලා බැරි වෙලා ලොගින් ඉන් වෙද්දි මේක අහන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මතක හිටින එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලා පේනවා two factor authenticator කියලා ඇප් එක තියෙනවා. ඉතින් අන්න ඒක ටච් එකක් දෙන්න. මෙන්න මේකට අපි ඇප් එක ගන්න ඕන. ඉතින් ඔයාලා Play Store එකෙන් ගන්න පුළුවන් මේ ඇප් එක. ඉතින් මම මේ විදියට පෙන්නනවා ඔයාලට ඇප් එක කොහොමද ගන්නෙ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා Google Authenticator කියලා ඇප් එක සර්ච් කරන්න ඕනේ Play Store එකේ. ඉතින් Play Store එකේ මෙන්න මේ විදිහට සර්ච් කරපුවම ඔයාලට පේනවා ඉතින් Google Authenticator කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න මං ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඉන්ස්ටෝල් කරලා ඉවරලා මෙන්න මේක ඕපන් කියන එකට ටච් එකක් දෙන්න තියෙන්නේ. ඉතින් ඊට කලින් ඔයාලා නැවතත් එන්න මෙල්බෙට් එකට. මෙල්බෙට් එකට ආවන් පස්සේ ඔයාලා පේනවා show QR code කියලා දෙනවා. අන්න ඒකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නේ පස්සේ මෙන්න මේ විදිහට QR code එකක් එනවා. මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගන්න. ඒ කියන්නේ ඔයාලා බැරි වෙලා හරි ඔයාලගේ ඇකවුන්ට් එක, ඒ කියන්නේ ඇකවුන්ට් එක Google Authenticator කියන ඇප් එකෙන් ලොග් අවුට් වුණොත් මෙන්න මේක ස්කෑන් කරලා ඔයාලට two factor authenticator app එකට ලොගින් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කැන්සල් දෙන්න. කැන්සල් දීලා ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන open Google Authenticator කියලා තියෙනවා. අන්න ඒකට ටච් එකක් දෙන්න. ටච් එකක් දුන්නාම ඔයාලා අර ඇප් එකෙන්, ඒ කියන්නේ ඔයාලා Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරපු Google Authenticator app එකෙන් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මෙතන yes දෙන්න. yes දුන්නෙන් පස්සේ ඔයාලගේ මෙල්බෙට් ඇකවුන්ට් එකේ ID එක වැටලා යටින් ඉලක්කම් 6 කෝඩ් එකක් එනවා. ඉලක්කම් 6 කෝඩ් එක තප්පර 10න් 15න් වගේ වෙනස් වෙනවා. ඉතින් ඒ වෙනස් වෙන්න කලින් ඒ ඉලක්කම් 6 කෝඩ් එක කොපි කරගෙන මෙන්න මෙතනට දෙන්න තියෙන්නේ. මෙල්බෙට් එකේ දෙන්න තියෙන්නේ. මෙන්න මෙතන Google Authenticator code කියන තැනට කන්ෆර්ම් දෙන්න. කන්ෆර්ම් දුන්නේ සාර්ථකව ඔයාලගේ, ඒ කියන්නේ Google Authenticator app එක සාර්ථකව මෙල්බෙට් ඇකවුන්ට් එකට ලින්ක් වෙනවා. ඉතින් මෙන්න මේක ඕකේ දෙන්න. ඕකේ දුන්නෙන් පස්සේ ඔයාලට පේන ඉතින් අන්න ඒකත් හරි, ඒ කියන්නේ enable කියලා වැටලා තියෙනවා. හරි ටික් එක වැටලා. ඉතින් ඔයාලට කරන්න තියෙන, ඒ කියන්නේ two factor authenticator ගන්න ඕන ෆෝන් නම්බර් එක ලින්ක් වුණ නැත්නම් විතරයි. ඉතින් නැත්නම් කිසිම ගැටලුවක් නෑ. දෙකම දාගත්තත් කිසිම ගැටලුවක් නෑ. ඉතින් ෆෝන් නම්බර් එක ලින්ක් වුණ නැත්නම් මෙන්න මේ two factor authenticator app එක ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ විදිහට මං කියපු විදිහට හරියටම ස්ටෙප් බයි ස්ටෙප් එනේබල් කරගන්න. ඊට පස්සේ ඔයාලට වෙන දේ පර්සනල් ප්‍රොෆයිල් කියලා තියෙනවා. අන්න ඒකට ටච් එකක් දෙන්න. මෙන්න මේ ටික ඔයාලා අනිවාර්යෙන් ෆිල් කරගන්න ඕනේ. කියන්නේ අනිවාර්යෙන් කියන්නේ මේක බොරුවට ෆිල් කරත් කිසිම ගැටලුවක් වෙන්නේ නෑ මේක. ඉතින් ඔයාලට පේන මෙතන සර්නේම් තියෙනවා. ඉතින් ෆස්ට් නේම් තියෙනවා. ඒ ටික ඔයාලා දන්නවා. ඉතින් කියන්නේ සර්නේම් කියන්නේ ඔයාගේ නම මුල් කොටස දෙන්න. ඊට පස්සේ ෆස්ට් නේම් කියන්නේ මුල් කොටස දෙන්න. ඊට පස්සේ ඔයාලගේ නමේ අන්තිම කොටස දෙන්න මෙන්න මෙතනට. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේන date of birth කියලා තියෙනවා. අන්න ඒකට ඔයාගේ birthday, ඒ කියන්නේ ඔයාලගේ උපන්දිනය දෙන්න. ඊට පස්සේ ඔයාලට පේන place of birth කියලා තියෙනවා. Place of birth කියන්නේ ඔයාලා, ඒ කියන්නේ ඔයාලගේ ඉපදිච්ච තැන. ඒ කියන්නේ ඔයාලගේ දැන් ඔයාලා ඉන්න නගරෙ දුන්නත් කිසිම ගැටලුවක් නෑ place of birth එකට. ඔයාලා ඉන්න නගරෙ දෙන්න කියන්නේ දැන් ඔයා කොළඹ ඉන්න කෙනෙක් නම් කොළඹ කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා පේන ඉතින් මෙන්න මෙතන region කියලා තියෙනවා. region එක ඔයාලගේ පළාත සිලෙක්ට් කරන්න. ඒ විදිහට පළාත සිලෙක්ට් කරලා සිලෙක්ට්, ඒ කියන්නේ සිටි කියන එකට ඔයාලගේ නගරය සිලෙක්ට් කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඇඩ්‍රස් එක දෙන්න. ඇඩ්‍රස් එකට ඔයාලගේ ඇඩ්‍රස් එක දුන්නත් කමක් නෑ. ඒ වගේම නැත්නම් ඔයාලා ඉන්න නගරෙම දෙන්න. ඒ කියන්නේ කොළඹ ඉන්න කෙනෙක් නම් කොළඹ කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා පේන ඉතින් ID document කියලා දෙනවා. ID document එකට ඔයාලා පේන ඉතින් national ID card තියෙනවා. ඒ වගේම driving license තියෙනවා. ඒ වගේම ගොඩක් පාස්පෝට් එකටත් ඔයාලට හදන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට national card එකක් තියෙනවා. national ID card එකට හදන්න. නැත්නම් මෙතන driving license කියන එකටත් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා පේන ඉතින් මෙන්න මෙතන service if කියන තැනට ඔයාලගේ නම හරි නගරය හරි දෙන්න. ඒ කියන්නේ ඒක ගොඩක් වෙලාවට එරර් එකක් එනවා. ඒක දුන්නේ නෑ කියලා කිසිම ගැටලුවක් වෙන්නේ නෑ. ඊට පස්සේ ඔයාලා මෙතන ඩොකියුමන්ට් නම්බර් කියන එකට ඔයාලගේ ID card number එක හරි ඩ්‍රයිවිං ලයිසන්ස් නම්බර් එක හරි දෙන්න. ඊට පස්සේ date of issue කියලා තියෙනවා, ඔයාලගේ ID card එක නිකුත් කළ දිනේ තියෙනවා. අන්න ඒක දෙන්න තියෙන්නේ. ඉතින් එහෙම දුන්නේ නෑ කියලා කිසිම, ඒ කියන්නේ බොරුවක් දැම්මත් ඒක රිජෙක්ට් වෙන්නේ නෑ, ඒක ඇප්‍රූවල් වෙනවා. ඊට පස්සේ ඔයාලා වෙනද issues by කියලා තියෙනවා. මෙන්න මෙතනට ඔයාලා ශ්‍රී ලංකන් ගවර්න්මන්ට් කියලා මම මෙන්න මේ විදිහට දෙන විදිහට ලබා දෙන්න. හරි, මෙන්න මේ විදිහට ශ්‍රී ලංකන් ගවර්න්මන්ට් කියලා මෙන්න මේ විදිහට ස්පෙලිං හරියට ලබා දීලා මෙන්න මෙතන ඔයාලා වෙන සේව් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට සේව් කියන එක දෙන්න. ඉතින් ඔයාලා මෙන්න මෙතන change made successful කියලා වැටෙනවා. ඉතින් මෙන්න මේක ඕකේ දෙන්න. ඕකේ දුන්නෙන් පස්සේ ඔයාලා ඒක හරියට ෆිල් කරා නම්, ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් ප්‍රොෆයිල් ෆිල් කරා නම් හරියට මෙන්න මෙතන කොළ පාටින් හරි ටික් එකක් වැටෙනවා. ඉතින් ඒක වැටුන්නේ නෑ කියලා කිසිම ගැටලුවක් වෙන්නේ නෑ. ඉතින් ඒක පර්සනල් ප්‍රොෆයිල් එකට, ඒ කියන්නේ ඔයාලා ඇකවුන්ට් එකට ගැටලුවක් වෙන්නේ නෑ. ඒක හරියට ෆිල් කරගත්තත් කිසිම ගැටලුවක් වෙන්නේ නෑ. ඉතින් ඒ විදිහට තමයි කරන්න තියෙන්නේ. අනිවාර්යෙන්ම ඔයාලා මෙන්න මේ ෆෝන් නම්බර් එක හරි මෙන්න මේ two factor authenticator කියන ඇප් දෙකෙන් එකක් ඔයාලා කියන්නේ ෆෝන් නම්බර් එක කියන එක හරි two factor authenticator කියන ඇප් එක හරි එනේබල් කරලා තියාගන්න ඕනේ. මොකද ඔයාලා විඩ්‍රෝවල් එකක් ගද්දි ඒක ගැටලුවක් වෙන. ඒ කියන්නේ විඩ්‍රෝවල් එකක් ගද්දි ඔයාලට කෝඩ් එකක් එනවා ෆෝන් නම්බර් එකට හරි two factor authenticator. ඒ කියන්නේ ඔයාලා විඩ්‍රෝවල් එක ගද්දි කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක two factor authenticator එකේ තියෙන එක අර ඉලක්කම් හයේ කෝඩ් එක තප්පර ගාණක් වෙනස් වෙන්න කලින් ඒ කෝඩ් එක ලබා දීලා ඔයාලට විඩ්‍රෝවල් එක සාර්ථකව ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට තමයි ෆෝන් නම්බර් ලින්ක් වුණ නැත්නම් ඔයාලා අනිවාර්යෙන් two factor authenticator app එක enable කරගන්න. ඊට පස්සේ ඔයාලට බැක් කරලා දැන් සාර්ථක account එකක් හදලා ඉවරයි. ඉතින් ඔයාලට දැන් සාර්ථකව ඩිපොසිට් එකක් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට සාර්ථකව ඩිපොසිට් එකක් කරන්න මෙල්බෙට් හරහා ඔයාලට දැන් සාර්ථක, ඒ කියන්නේ ඔයාලගේ ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් හරහා මෙල්බෙට් එකේ ඩිපොසිට් එකක් කරගන්න පුළුවන් ඒජන්ට්ලා නැතුව. ඉතින් ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන ඩිපොසිට් යටතේ විනාඩි 5න් ඔයාලට ඩිපොසිට් එක වැටෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පල්ලෙහාට ආවම පස්සේ ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන HNB තියෙනවා කොමර්ෂල් බැංක්. මම උදාහරණයක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන ඔයාලට ඕනනම් බැංකුවක් හරහා මගින් මුදල් බාර ගන්නු ලැබේ. ඉතින් ඒ කියන්නේ ඔයාලා ඕනනම් බැංකුවක් හරහා මේක කොමර්ෂල් බැංකුවට යවන්න. ඒ කියන්නේ ඕනනම් බැංකුවක් මගින් එවන මුදල් බාර ගන්නු ලැබේ කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන බැංක් ඇකවුන්ට් නම්බර්, ඒ කියන්නේ මෙයාලා කොමර්ෂල් බැංක් ඇකවුන්ට් නම්බර් එක තියෙනවා, හෝල්ඩර් නේම් එක තියෙනවා. අන්න ඒ මෙන්න මෙතන බැංක් ඇකවුන්ට් නම්බර් කියන එකට ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මෙතන ඔයාලා පේන මිනිමම් ඇකවුන්ට් එක කියන්නේ ඔයාලට මේක ඩිපොසිට් එකක් කරන්න. ඒ කියන්නේ ඔයාලා දැන් ඔයාලා හිතන්න ඔයාලා මේක ඩිපොසිට් එකක් කරන රුපියල් 1000ක. ඒ 1000 මෙන්න මෙතන මේ විදිහට සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා වෙලාවට පේන ඉතින් මෙන්න මෙතන ඇකවුන්ට් නම්බර් එක තියෙනවා එයාලගේ. ඉතින් මේ ඇකවුන්ට් නම්බර් එකට ඔයාලා ඩිපොසිට් එක කරලා ඉවරලා මෙන්න මේ ටික ෆිල් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා දැන් ඒ ඇකවුන්ට් නම්බර් එකට ඩිපොසිට් එක කරලා ඉවර වෙලා මෙන්න මෙතන ඔයාලා පේන ඉතින් your account number. ඒ කියන්නේ ඔයාගේ ඇකවුන්ට් නම්බර් එක. ඒ කියන්නේ ඔයාලා ඒ ඩිපොසිට් එක කරපු ඇකවුන්ට් නම්බර් එකට මෙන්න මෙතනට දාන්න ඕනේ. ඊට පස්සේ ඒ ඇකවුන්ට් නම්බර් එක හෝල්ඩ්, ඒ කියන්නේ ඔයාලගේ ඇකවුන්ට් නම්බර් එක අයිති කෙනාගේ නම දාන්න ඕනේ. කැපිටල් අකුරෙන් ස්පෙලිං, ඒ කියන්නේ මුල් අකුරුත් එක්ක දාන්න කැපිටල් අකුරෙන් ඉංග්‍රීසියෙන්. ඊට පස්සේ ඔයාලා පේන බ්‍රාන්ච් එක තියෙනවා. බ්‍රාන්ච් එක ඔයාලා ඇකවුන්ට් නම්බර් එක ඕපන් කරපු බ්‍රාන්ච් එක දාන්න ඕනේ. ඒ විදිහට දාලා ඉවරලා ඔයාලා පේන ට්‍රාන්සැක්ෂන් ස්ක්‍රීන්ෂොට්. ඒ කියන්නේ ඔයාලා ඔන්ලයින් පේමන්ට් එකක් කරපුවම ඔයාලට ඒ කියන්නේ රිසිට් එකක් එනවා. අන්න ඒ රිසිට් එකේ ස්ක්‍රීන්ෂොට් එක මෙන්න මෙතනට අප්ලෝඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා පේන ඉතින් මෙන්න මෙතන ට්‍රාන්සැක්ෂන් ID referral number කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් එකක් කරද්දි ඔයාලට අනිවාර්යෙන් රෙෆරල් නම්බර් එකක් වගේ ට්‍රාන්සැක්ෂන් ID එකක් එනවා ඉලක්කම් ටිකක. අන්න ඒ කෝඩ් එක තමයි මෙන්න මෙතන කොපි කරලා දෙන්න තියෙන්නේ. ඔයාලා පේන ඉතින් මෙන්න මෙතන උදාහරණයක් දීලා තියෙනවා මෙලා කෝඩ් කියලා. අන්න ඒ කියන්නේ ඔයාලා ට්‍රාන්සැක්ෂන් එක කරපුවම ඒකේ රිසිට් එක එනවා කෝඩ් එකක්. අන්න ඒ කෝඩ් එක තමයි මෙතන දෙන්න තියෙන්නේ. දීලා ඔයාලා පේන ඉතින් කන්ෆර්ම් කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක ගැටලුවක් නම් මෙන්න මෙතන ඔයාලා පේන ඩිපොසිට් එකක් කරන විදිය මෙයාලා සරලව වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා මෙන්න මෙතන. ඉතින් අන්න ඒක බලන්න. ඒ විදිහට තමයි ඉතින් කරන්න තියෙන්නේ. ඒ විදිහට කන්ෆර්ම් දුන්නේ පස්සේ ඔයාලට ඇකවුන්ට් එකට විනාඩි 10ක් ඇතුළත ඩිපොසිට් එක වැටෙනවා. ඉතින් පළවෙනි ඩිපොසිට් එක ටිකක් වෙලා යනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් ඩිපොසිට් එක වැටෙනවා. ඩිපොසිට් එක වැටුනේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ සරල දෙයක්. මෙන්න මෙතන ඔයාලට පේන ඉතින් මෙනු යටතේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේන ඉතින් කස්ටමර් සපෝට් කියලා තියෙනවා. මෙන්න මේ විදිහට චැට් ගිහිල්ලා ඔයාලට මෙන්න මේකේ කියන්නේ ඔයාලට මෙතන සිංහලෙන් ඇතුළත් කෙනෙක් කෙනා ඔයාලා සිංහල ඉංග්‍රීසි දන්නේ නැති කෙනෙක් නම් සිංහලෙන් මැසේජ් එකක් දාන්න මගේ ඩිපොසිට් එක වැටුන්නේ නෑ තාම. ඉතින් මෙයාලා අනිවාර්යෙන් ඔයාලට උදාහරණයක් කියන්නේ බොට්ලා මගින් තමයි මෙයාලා මැසේජ් කරන්නේ මුලින්ම. ඊට පස්සේ ඔයාලට මේකේ කස්ටමර් කෙනෙක් මැසේජ් එකක් දානවා. ඉතින් ඒ විදිහට තමයි විනාඩි ගානක් ඇතුළත අනිවාර්යෙන් ඩිපොසිට් එක වැටෙනවා. ඉතින් කිසිම ගැටලුවක් වෙන්නේ නෑ. ගැටලුවක් වුණොත් අනිවාර්යෙන් මේ කස්ටමර් සපෝට් ටීම් එකට මැසේජ් එකක් දාන්න, චැට් එකක් හරි ඔයාලට කෝල් බෑක් එකක් වුණත් ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි සරලව මේකේ වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ. ඔයාලට හොඳ earning එකකට යන්න පුළුවන්. අනිවාර්යෙන් මේ ඩිස්ප්ලේ එක වැටෙන ප්‍රොමෝ කෝඩ් එක.